සුබ දවසක් හැමෝටම. අද ඔය කට්ටියට කියා දෙන්න යන්නේ Gmail එකක් හදන විදිය. ඉස්සල්ලාම ගියා මෙතනට ගිහිල්ලා Google account right ඔහොම ආවනේ. මෙතනින් යන්න add other account right. ඒක එහෙම ගියාට පස්සේ මෙතන from my personal මෙතනට ඔයාගේ පළවෙනි නමයි අවසාන නමයි දෙන්න පුළුවන්. next කරන්න. right. ඊට පස්සේ ඔයාගේ බර්ත්ඩේ එක මෙතනට දෙන්න. ඒ ටික දුන්නා. ඊට පස්සේ ස්ත්‍රී පුරුෂ භාවය. right. ඒකත් next කරන්න. ඊට පස්සේ ඔයාලට මේකෙන් තුනෙන් එකක් තෝරගන්න පුළුවන් Gmail address එක. ඒකත් next කරලා ඔයාලට කැමති password එකක් දෙන්න මෙතනට. right. ඒක save වුණා. ඊට පස්සේ මේ ටික හොඳට කියවලා බලලා මෙතනත් ඇග්‍රි වෙන්න. ඕකේ. පහසු ක්‍රම. රයිට්. දැන් බලමු මෙතන සේව් වෙලා තියෙන්න ඕනේ අපේ Gmail එක අලුත් account එක. රයිට්. අපි ඒක හරි. account එක අන්න ඒ විදිහට හදාගත්තට පස්සේ මෙන්න මෙතනින් පෙන්වනවා DK මුදේ කුමාර. දැක්කනේ. දැන් ඔයාලට Gmail address එකක් තියෙනවා. මෙතනින් යන්න පුළුවන් YouTube account එකක් හදන විදිය ඊළඟ වීඩියෝ එකෙන් ඔය කට්ටියට කියා දෙන්නම්. මුල ඉඳන්ම සරලව අපිත් එක්ක ඉන්න. මෙතන ඉඳන් ලබන එක පටන්.